ನಮ್ಮತಾಲ ಹಾಗೆ ನಿನ್ಬಿಟ್ಟೆ ಅವೇ ಕಥಾಕರ ಕರೈತಿ ಪೃಥ್ವಿಯ ಅಭ್ಯಂತರೇ ಜ್ಞಾನ ಮತಕ ಇದೆ ಪೃಥ್ವಿಯ ಅಭ್ಯಂತರೇ ಅಪಿ ಬೆದುವ ಪ್ರಧಾನ ಕೋಟಾಸ್ ಈ ಕಟದ ತುನಕಟ ಬೆದುವ ಪ್ರಧಾನ ಕೋಟಾಸ್ ತುನಕಟ ಬೆದುವ ಕೇವ್ ಮಾಹಿತಿಕ ಪಿಟಿಮತಿ ಬಾಬುತ್ತೆ ಕಬೋಳ್ ಏಕ ಬಹುಮ ತುನಿ ಇಸ್ತಾರೆ ಕೇನಿಸ ಅಪಿ ಅಂದಿನ ಕೋಟ ಅಂದಿನಿ ಹಾಗೆ ಗಣಕಮ ಬಹುಮ ಆಡ್ವಿ ದೇವನು ವಟ ತಿಬ್ಬ ರಾವರಣೆ ಅತುಲತ ತಿಬ್ಬುನ ಹರೆಯ ಪ್ರಾವರಣೆ ನವತಾಪಿ ಕೊಟಾಸ್ ದೇಕಟ ಪೆದುವ ಬಾಹಿರ ಪ್ರಾವರಣೆ ಸಹ ಅಭ್ಯಂತರ ಪ್ರಾವರಣೆ ತಮ್ಮ ಪಿಟತ ಪ್ರಾವರಣೆ ಸಹ ಅತುಲತ ಪ್ರಾವರಣೆ ಮೇ ಪಿಟತ ತಿಬ್ಬುನೆ ಪುತ್ತೆ ಘನ ಪಾಷಾನ್ ಅರಿ ಅತುಲತ ತಿಬ್ಬುನೆ ದ್ರವ ಪಾಷಾನ್ ಇದ ಪಾಸೆ ಮೇಯಾವತ್ ಬೆದುವ ಅಭ್ಯಂತರ ಬಾಹಿರ ಹರೆಯ ಸಹ ಅಭ್ಯಂತರ ಹರೆಯಿಲ್ಲ ಮೇಯಾಗೆ ಘನತೆಯನ್ನೇ ಅತುಲಿಕ್ಕಿವ ಎನಿಸ ಮೇಯಾಗೆ ತಿನ್ನೆ ಘನ ಲೋಹ ಮನ ಮೇಗೆ ಎಲಿಯತೇನೆ ದ್ರವ ಲೋಹ ಮನಾದ ಲೋಹ ವಿದ್ಯೆ ತಿಬುಣ ದೇಹ ಮಾತಕ ಅಯನ್ಸ್ ಯಕಡ ಸಹ ನಿಕಲ್ ಮನತೇನೆ ಯಕಡ ಸಹ ನಿಕಲ್ ತೀನ್ ಯಕಡ ಸಹ ನಿಕಲ್ ಅಡಿದೆ ಇಲಂಗಟ ಮೆತನ ಅಭಿ ಬೆದುವ ಕಬಲ ಪ್ರಾವರಣೆ ಸಹ ಹರೆಯ ಕಬಲ ಬಹುಮ ತುನಿ ಕಬಲ ಎದಿಲ ತಿನ್ನಕ್ಕೆ ಅಭಿ ಪಸಹ ಪಾಷಾಣ ಬಲಿ ಹೇಗೆ ಮೂಲ ದ್ರವ್ಯ ತಿಬುನ ಮನದ ಯಕಡ ಅಲ್ಯೂಮಿನಿಯಂ ಮನದ ಸಿಲಿಕನ್ ಪ್ರಾವರಣೆ ತಿಬುನ ಮೂಲ ದ್ರವ್ಯ ಮ್ಯಾಗ್ನೀಸಿಯಂ ಅಲ್ಯೂಮಿನಿಯಂ ಸಿಲಿಕನ್ ಆಕ್ಸಿಜನ್ ಸಿಲಿಕನ್ ಆಕ್ಸಿಜನ್ ಉಡೇಕನಾಗ ತಿಬ್ಬೆ ಆಕ್ಸಿಜನ್ ಸಿಲಿಕನ್ ಅಲ್ಯೂಮಿನಿಯಂ ಮೇ ದೇವನಿಕನಾಗ ತಿಬ್ಬನೆ ಆಕ್ಸಿಜನ್ ಸಿಲಿಕಮ್ ಮ್ಯಾಗ್ನೀಸಿಯಂ ಅಲ್ಯೂಮಿನಿಯಂ ಅಪೇಕ್ಷೆ ಮ್ಯಾಗಿಯಾಕ ಮ್ಯಾಗಿಯಾಕೆ ಮ್ಯಾಗ್ನೀಸಿಯಂ ಅಲ್ಯೂಮಿನಿಯಂ ನೇದು ಒನ್ನ ಸಿಯ ಒನ್ನ ಸಿಕ್ಕಿವೆ ಆಕ್ಸಿಜನ್ ಸಹ ಸಿಲಿಕನ್ ಅತುಲತ ತಿಬ್ಬುಣೆ ಮೂರ್ತಿ ಮೊನಾದ ಯಕಡ ಸಹ ನಿಕಲ್ ಮೊನಾದ ತಿಬ್ಬುಣ ಮೂಲ ದ್ರಾವ್ಯ ಯಕಡ ಸಹ ನಿಕಲ್ ಇವ ಮತಗತಿ ಎನ್ನೋಣ ವಗುವ ಮತಗತಿ ಎನ್ನೋಣ ಹರಿ ನೇದು ಇದು ಪಾಸೆ ಅಪಿ ಅದ ಕಥಾಕರನು ಕಬೋಲೆ ತಿಯನ ಪ್ರಯೋಜನ ಗೊಡಕೇವ ತಿನ್ನು ಬುತ್ತೆ ಕಬೋಲೆ ಕಲುಗಲ್ ತಿಯನ್ನೇ ಕಬೋಲೆ ಪಾಷಾನ ಮೆನಿಕ್ ತಿಯನ್ನೇ ಕಬೋಲೆ ತಿರೋಣೇ ಪಸ್ತಿಯನ್ನೇ ಕಬೋಲೆ ತರ ಪಾರವಾಳ ದಾನ ಅಪಿ ಕಲುಗಲ್ ಗಣ್ಯ ಕೊಹೆಂದ ಕಬೋಲೆ ಗೆವಾಲ್ ಹದಾನ ಅತ್ಯವರನ್ ದಾನ ಕಲುಗಲ್ ಗಣ್ಯ ಕೊಹೆಂದ ಕಬೋಲೆ ಇದು ಪಾಸೆ ಮೆನಿಕ್ ರಾತ್ರನ್ ವಗೆ ದೇವಾಲ್ ಗಣ್ಯ ಕೊಹೆಂದ ಕಬೋಲೆ ಹಿಂಗಾನ್ ಹ್ಮ್ ಇದು ಅಂಗಟ ಅಪಿಟ ಮೇ ಆಕೃತಿ ನಿರ್ಮಾಣೀಕರಣ ಬುಲಬುತ್ತೆ ಮೇ ಪೃಥ್ವಿಯ ಬಗ್ಗೆ ಅಪಿಟ ಆಕೃತಿ ನಿರ್ಮಾಣೀಕರಣ ಪುಲುವ ಏಕಾಕ್ತಮಯ ಕಾರ್ಡ್ಬೋರ್ಡ್ ರೌಮ ಕರಗಿನ ಹರಿದು ಮೇ ವಿದ್ಯೆ ಕಾರ್ಡ್ಬೋರ್ಡ್ ರೌಮ ಕರಗಿನ ಏಕೆ ಅಪಿ ಮೇಮ ರೌಂಡ್ ಟಿಗ ಕಂದಿನ ಹೇಮ ಅದಿನ ಕೊಟ್ಟ ಮೇ ಪಿಟತ ರೌಮ ಅದಿನ ಪೊಡ್ಡ ತುನಿ ಇವಟ ಇಲಂಗೆಕ್ಕಿನ ಮೇಮ ಲೊಕು ಒಟ ಇಟ ಪಾಸಿ ಮೇಕೆ ಒನ್ನ ಲೀಕುಡು ದಾನ್ನ ಪುಲುವ ಪಾಠಕರನ್ನ ಪುಲುವ ಏ ಅನ್ನುವ ಪಿಟತ ತಿಯನ್ನೇ ಮುಗದ್ದ ಕಬೋಲ್ ಮೆದ ತಿಯನ್ನೇ ಪ್ರಾವರಣೆ ಅತುಲ ತಿನ ರೌಮ ಹರೆಯ ಬೇನು ಏಮ್ ನತ್ತಂ ಕ್ಲೇ ಅರಗನ ಪೆನ್ ಅನ್ನ ಪುಲಂಪುತ್ತೆ ಮೇಮ್ ಹೇ ಬೋಟಿಗೆ ದಿಹ ಬಲನ್ನ ಕ್ಲೇ ಅರಗಿನ ಬೋಲ ತುನ ಕದನ್ನ ಪುಲ ಮುಳಿಂಗ್ ಬೋಲೆ ಹಾಕಿದಿರ ಆದ್ರೆ ಇಟ ಪಾಸ್ ಏಕಟ ಪೆತಲಿಕಲ್ಲ ಅಲವನು ಇವಾಗ ತಟ್ಟು ತುನ ದಾನ್ ಪುಲ ಅಮ್ಮ ಪೆನ್ ಅನ್ನ ಎದ್ದಕೊಟ ಮುಗದ್ದ ಏಕ ಆಕೃತಿ ಹಾಕ್ಯನ ಮೇಕಟ ವಡ ಏಕೆ ಹೊಂದಕಮ್ಮ ಮುಗದ್ ಏಕ ತ್ರಿಮಾನ ಅತ್ಯಮ ಸ್ವಭಾವ ಏಟಮ ತಿನ ಮೇಕ ತಿನ ಏಕ ತಲೆಯ ಇನ್ನಿನಿ ಮೇಕ ಹಾರ್ಡ್ ಬೋರ್ಡ್ ಗಾನೆ ಆಗಿ ತಿನ ಹೆಮ್ಮ ಪೆತ್ತಮ್ ಅಪಿಟ ಕಪಲ ಅಭ್ಯಂತರೇ ಬಲ ಅನ್ನ ಪುಲ್ವಾಂಗ್ ಕ್ಲೇವಲಿನ್ ಹೆದುವ ಏಮನೆ ಎತ್ತಂ ಮೊನವಾರಿ ದೊಡಂಗಿಡಿ ಹಾಕಾರಿ ಅಲಿಗೆಟ ಪೇರ್ಗಿಡಿ ಹಾಕಾರಿ ಅಪಿಟ ಮದಗಿನ ಬಿತ್ತರೆ ಹರಿ ಅಪಿಟ ಕಪಲ ಬಲ ಅನ್ನ ಪುಲ್ವಾ ನೇ ಬಿತ್ತರೆ ತಮ ಹಂಗ ಕರಿ ಅನ್ನಿ ಬಿತ್ತರ ಕಟುವ ಕಪಲಟ ಸಮಾನಾಯ್ ಸುದುಮದೆ ಪಾವರಣೇಟ ಸಮಾನಾಯ್ ಕಹಮದೆ ಹರೇಟ ಸಮಾನ ಅಲಿಗೆಟ ಪೇರಗಿಡಿ ಹಾಕಬೋದು ಪೊತ್ತಕಿ ಅನ್ನಿ ಕಬೋಲ್ ಅಪಿ ಕಾಣ ಕೊಟ್ಟಸ ಮದೇಕಿ ಅನ್ನಿ ಪ್ರಾವರಣೆ ಇವತ್ಕರಣ ಅಲಿಗೆಟ ಪೇರ ಅಟೇಕಿ ಅನ್ನಿ ಹರೇಟ ಸಮಾನ ತಿನ್ನೋಣಿ ಅನ್ನೇಮ ಅಪಿಟ ಹಿತಾನ್ನ ಬುಲ್ವಾಂಗ್ ಇಸ್ತಾರ ಕಿಯ ತಿನ್ನೋದು ಬುತ್ತಿ ತುನಾಕ್ತಿ ಎಟಕಿ ಬರಕಲ್ಲ ಇಮ್ಮೋ ಮಾಮ್ ವತಕರಣ ತೆಕ್ಕ ವಗುವ ತೆಕ್ಕ ಏನವ ವಗುವಗಳು ಕರ ಇದ ಮೇಕ ಅಪಿ ಕಥಾಕರ ಸಾಗರೇದಿ ಪತ್ಲ ನೇ
කිලෝමීටර් පහක් වෙනවා ගැම්නේ ගොඩබිමේ දේක කිලෝමීටර් 35ක් විතර විහිදෙනවා. පස් සහ පාෂාණ තියෙනවා කබලේ. ඊට අමතරව පුතේ ඔක්සිජන්, සිලිකන් සහ ඇලුමිනියම් කියන මූලද්‍රව්‍ය තියෙනවා. හරිද? ඉතා තුනී ස්තරයක්. ඊට පස්සේ ප්‍රාවරණය. ඒක හැදිලා තියෙන්නේ ඉහළ ඉහළ පුතේ ඝන පාෂාණ, පහළ මත කියන්නේ ද්‍රව පාෂාණ බලි. ඉහළ තියෙන ඝන පාෂාණ, පහළ තියෙන ද්‍රව පාෂාණ. අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. ඒ වගේම යාගේ හැදිලා තියෙන මූලද්‍රව්‍ය මොනවද පුතේ? ඔක්සිජන්, සිලිකන්, මැග්නීසියම්, අයන් කියන්නේ යකද නේද? අපි කිව්වා මැග්ගිය අක්කා ඔන්න 100 කියලා නේද? මැග්නීසියම් අක්කා කිව්වේ අයන්, අයන් යකද, ඔන්න කිව්වේ ඔක්සිජන්, 100 කිව්වේ සිලික. ඉහළ කොටස ඝන පාෂාණ වලින්ද, පහළ කොටස ද්‍රව පාෂාණ වලින්ද යුක්ත වෙනවා. හරි, කිලෝමීටර් 2900ක් විතර ඝනකමකින් යුක්තයි. ඊට පස්සේ අපි ආව හරයට. ඒක තමයි ඝනකම වැඩි, කිලෝමීටර් 3500ක් විතර තියෙනවා. හරේ ඉහළ කොටසේ තියෙන පුතේ ද්‍රව වූ යකඩ සහ නික. පහළ තියෙන්නේ ඝන, යකඩ සහ නික. හරිද? ළඟට කබලෙන් ලබා ගන්නා ප්‍රයෝජන ලියමු. මිනිසාට වාසස්ථාන ඉදිකිරීමට අවතේ
තිබද නිවාසය ඉදිකිරීමට අවශ්‍ය අමුද්‍රව්‍ය ලබා ගැනීමට පාෂාණ වටිනා ඛනිජ ලබා ගැනීමට වටිනා ඛනිජ ලවණ ලබා ගැනීමට මැණික් රත්රන් වගේවා පාරවල් සෑදීමට නිවද හැමෝම හරිද පටස් නම් කරමේ නම් ඒ කියන්නේ පුතේ කබොල ඒ කියන්නේ පුතේ කබොල බී කියන්නේ පිටත බී කියන්නේ ප්‍රාවරණය හරය බෙදෙනවා පිටත හරය සහ ඇතුළත හරය කිය. පිටත හරය සහ ඇතුළත හරය කිය. නිවැරදි නම් කර ඉවද හරි ඊට පස්සේ නම් කරන්න මේක නම් කරන්න පුතේ නම් කරා ධාරිද ඒ කියන්නේ කබල බී කියන්නේ ප්‍රාවරණය සී කියන්නේ පිටතහරය ඩී කියන්නේ පුතේ ඇතුළත හරය ඇතුළත හරය ඒවා දැන් අපි කතා කරන්න පුතේ පෘථිවිය අභ්‍යන්තරයේ ආදර්ශනය ගැන ඒක සඳහා ගන්න පුළුවන් පුතේ කාඩ්බෝඩ් කෑලි රවුන් 3ක් ඇඳ ගන්න ඕන කවකටුවක් භාවිතා කරලා පිටත කබලට මොකද කරන්න ඕන තුනීගේ බව පෙන්වන්න ඕන අරය අඩු කර කර අඳින්න ඕන ඈ
කාඩ්බෝඩ් කැබැල්ලක්ගෙන එහි හරි මැද කවකට තුඩ දමා අරය වෙනස් කරමින් වෘත තුනක් අඳින්න. ඊට පස්සේ පුතේ අපිට පාට කරපු ලී කුඩු දාලා එක වර්ණ ගන්වන්න පුළුවන්. පාට කරපු ලී කුඩු දාලා එක වර්ණ ගන්වන්න පුළුවන්. දිවත පුතේ නම් කරාද හරි පෘථිවි ආකෘතියක් නිර්මාණය කිරීම මේ විදිහට පුතේ ක්ලේ වලින් වර්ණ තුනකින් අරගෙන පළවෙනි ක්ලේ ගුලිය බෝලයක් වගේ හදා ගන්න පේනවද? දෙවෙනි ක්ලේ ගුලිය රොටියක් වගේ හදලා අරක උඩින් තියලා ඒ වටේ ඔතන්න ඕන. දැන් දෙවෙනි ක්ලේ ගුලිය ක්ලේ එක ගුලියක් කරන්න බෑ. මං කියන්නේ තේනවද? පළවෙනි එක තමයි බෝලයක් වගේ හදාගන්න. දෙවෙනි එක මොකද කරන්නේ? රොටියක් වගේ හදලා අරක වටේ එක තියලා තද කරන්න ඕන. එතකොට තමයි ඒ ස්තර ලැබෙන්නේ. තුන්වෙනි එකත් එහෙම. තුන්වෙනි එකත් එහෙමයි. කොටස් නම් කරන්න පුතේ. ඉවත පුතේ
ඊළඟට පෘථිවියේ ත්‍රිමාණාකෘති සෑදීමට භාවිතා කරන්න පුළුවන් දේවල් පුතේ. ත්‍රිමාණාකෘති නිර්මාණය කරන්න පුළුවන් අපිට ක්ලේ භාවිතා කරලා නේද? ඒ වගේම මැටි, කඩදාසි, පල්ප පොලිස්ටරින් කියන පුතේ රිජි ෆෝම්, අලිගැට පේර ගෙඩියක්, දොඩම් ගෙඩියක්, රඹුටන් ගෙඩියක්. මේ ඕනෑ මේක පිටත පොත්ත කියන්නේ මොනවද පුතේ? කබ්බොල. දැන් රඹුටන් ගත්තොත් අපි අයින් කරන ලෙල්ල කියන්නේ කබ්බොල. කන සුදු පාට මදේ කියන්නේ ප්‍රාවරණය. ඉවත් කරන ඇටේ කියන්නේ හරය. මේකට හරිය හොඳටම ගැලපෙන්නේ මොකද්ද? තම්බපු බිත්තරයක් නේ. ඉවත් ඔක්කොම. හරි. අපද ඒ දැන්පතේ අපි කතා කරන්න යන්නේ භූකම්පන ගැන. හොඳට අහගෙන බෝඩ් එක බලන්න. පෑම් පැත්තකින් තියන්න පුතේ, ගෙදර ඉන්න දරුවෝ. පෑම් පැත්තකින් තියලා බලන්න බෝඩ් එකේ. අපි මේ කතා කරන කබල, අපි ඉන්නේ පුතේ කබල මතනේ. හරි නේද? අපි කියන්නේ මේක බිත්තර කටුවක් වගේ කියලා කබල. හැබැයි අපි මේ සලකන ඇත්ත කබල බිත්තර කටුවක් නම් ඒ කටුව පුපුරලා තියෙන්නේ. ගදලා තියෙන කටුව පුපුරලා තියෙන්නේ. අපි ඒවට කියනවා භූතැටි මායිම් කියලා. මෙහෙම මේ කබල පුපුරලා තියෙන පුතේ. එතකොට වැඩි හරියක් මේ භූතැටි මායිම් තියෙන සාගරේ. එහෙනම් අපිට ඒවා පෙනෙන්නේ මේ භූතැටි මායිම් වල නිතරම කම්පන හට ගන්නවා. නිතර මොකද යට තියෙන්නේ ප්‍රාවරණයක් කරකැවෙනවනේ. ඔයගොල්ලෝ දැක්කනේ අර ද්‍රව පාෂාණ කරකැවෙනවනේ. එතකොට මේක හෙලවෙන්න බලනවා. මොකද හෙලවෙන්න බලන්නේ? කබල. එහෙම හෙල වුණොත් එකත එක තට්ටුවක් මත තවත් තට්ටුවක් භූතැටියක් ගියොත් අපි ඒකට කියනවා භූකම්පන කියලා. මොනවා කියලාද කියන්නේ? භූකම්පන කියලා. මේ භූකම්පන වල ලොකු ශක්තියක් තියෙනවා. ඒවට පුළුවන් විශාල ගොඩනැගිලි පවා බිමට හෙලලා දා. සාගර ජලය උඩ යවලා සුනාමි තත්ත්වය ඇති කරන්න පුළුවන්. ලොකු විනාශයක් කරන්න පුළුවන් කාටද? භූකම්පන වල. ඒතර මේ පුතේ මෙහෙම මෙහෙමයි දිහා බලන්න. භූතැටි කම්පණය වන ආකාර තුනක් අපි කියන එකක් තමයි මගේ අත් දෙක බලන්න. මෙහෙම අත් දෙක තියලා මේ දෙක භූතැටි දෙකක් නෑ. මෙහෙම ඈත් වෙනවා. උදර මැද හිඩසක් හිටියා. ඒ වගේම එතනින් ඇවි එතනින් ලාවා වගේ දේවල් මතුවෙලා අලුත් ගොඩ බිමවල් නිර්මාණය වෙන්න පුළුවන්. මේක එක ක්‍රමයක්. දෙවෙනි ක්‍රමය එක තැටියක් මතට අනිත් තැටිය උඩට පනින. මෙහෙම එක අතක් උඩ එක අතක් තියෙන වගේ. තුන්වෙනි ආකාරයේ මෙහෙම ඇතිල් වෙනවා දෙපැත්තට. එන ආකාර මං කියපෙන්නවද? තුනයි. ආ දැන් හැමෝම අත් දෙක හදාගමු ඉස්සරහට. පළවෙනි එක ලං කරගන්න. ගාවන්. ගාවල ඈත් කරන්න. පළවෙනි එක ඈත් වෙනවා. ගොඩක් ඈත් කරන්න. දෙවෙනි එක එක අතක් උඩ එක අතක් යවන්න. තුන්වෙනි එක අත් දෙක දෙපැත්තට අදින් ඇතිල් ඉගෙන යන එක. අන්නේ ක්‍රම කීයක් තියෙනවද මේ භූතැටි කම්පණය වෙන්න පුළුවන්? තුනක් තියෙනවා. ලංකාව වාසනාවකට පිටලා තින්නේ භූතැටි මායිමක නෙමෙයි පුතේ. භූතැටි මායිමක නෙමෙයි. නමුත් දැන් ලංකාවටත් භූකම්පන දැනෙනවා. මොකද අලුතෙන් මේවායි භූතැටි නිර්මාණය වෙනවා රේකා. ඒ වගේම වෙන තැන්වල ඇති වෙන කම්පන මතුවෙනවා අපේ ලංකාවේ. පුතාලා දකින්න ඇති ගිය ටිකේ ඔය බුත්තල වගේ පැතිවල භූකම්පන ඇති වුණයි කියලා මිනිස්සු කිව්වා. පැහැදිලිද?
නමුත් ප්‍රබල භූකම්පන තාම හටගෙන නෑ, අපිට ලොකු හානියක් කරන්නේ නෑ මොනෑන්ද භූකම්පන වලින්. නමුත් 2004 අපේ සුනාමි ඇති වෙච්ච අවුරුද්දේ ඇති වුණේ සුමත්‍රා දූපත්වල ඇති වුණා මොකද්ද ලොකු භූකම්පනයක්. ඒකෙන් මුහුදු රළ උඩට ඇවිල්ලා අපේ ලංකාවට සුනාමි තත්ත්වයක් ඇති වුණා. එහෙම වෙන්න පුළුවන්. පැහැදිලිද? එතකොට මේ සමහර රටවල් තියෙන පුතේ මේ භූතැටි මායිම් වල. එතකොට ඒගොල්ලන් නිතරම මොනවෙන් පීඩා විඳිනවද? භූකම්පන වලින් පීඩා විඳිනවා. දැන් ජපානය වගේ රටවල් ඒගොල්ලෝ ගොඩනැගිලි පවා හදන්නේ නැහැ. උගකලට ගෙවල් හදන්නේ වෙනම කාඩ්බෝඩ් වගේ. මොකද කඩාගෙන වැටුණත් ලොකු හානියක් වෙන්නේ නැහැ. ඒ වගේම සමහර රටවල් වල ලොකු විනාශ මුළු නගර පිටින්ම පොළවට සමතලා වෙයි. මොනවා නිසාද? භූකම්පන නිසා. ඒවා ඇති වෙන්නේ ඒකට හේතුව ඒගොල්ලෝ ඉන්නේ භූතැටි මායිම් කිට්ටුව. ඉතින් අපිට පුතේ මේ භූකම්පන මනින්න පුළුවන්. ඒ උපකරණයට අපි කියන භූකම්පන මානය කියලා. ලංකාවේ තියෙන භූකම්පන මාන හදලා තියෙනවා දැන් කීප එක සවි කළා. ඒවා මනින්න පුළුවන් කොච්චර ප්‍රබලතාවයකින්ද භූකම්පනයක් ඇති කරන්න කියලා. ඒක අපි අගේ ප්‍රකාශ කරන්නේ රිෂ්ටර් පරිමාණ කියලා. මොනවා වලින්ද කියන්නේ? රිෂ්ටර් පරිමාණ කියලා අගේකින් අපි ප්‍රකාශ කරා. පැහැදිලිද? තේරුණා? එතකොට සමහර රටවලට මේකේ තියෙන බලපෑම ගොඩාක් වැඩි. ඉතින් වැඩි හරියක් භූතැටි මායිම් තියෙනවා කියේ කොහෙද? සාගරයේ ගොඩබිම තියෙන භූතැටි මායිමක් අපිට පේන්න තියෙනවා. අපි ඒකට කියන්නේ සැන් ඇන්ඩ්‍රියාස් විභේදය කියලා. අපි ඒක අන්තිමට කතා කරනවා. ඒකේ විශේෂත්වය ඒක අපිට ගොඩබිම පේනවා පැල්ම. අනිත් පැල්ම වල තියෙන සාගර පතුල ගොඩක් ඒ. එහෙනම් අපිට පේන්නේ නැහැ. එහෙනම් අපි බලමු පුතේ භූකම්පන ගැන. කරම්පතේ භූකම්පනයක් ඇති වෙනකොට කියන්නේ එලිමහන් තැනකට යන්න කියලා. තේරුණා නේද? එක පිට්ටනියකට පාරක් මැදට. මොකද අර ගොඩනැගිලි ඒවා කඩා වැටෙනවනේ. ගොඩනැගිලි වලින් ඉවත් වෙන්න. පෘථිවියේ මතුපිට ස්තරය වන කබොල එකිනෙකට සාපේක්ෂකව චලනය වන භූතැටි ගණනාවකින් සෑදී ඇත. භූතැටි මායිම් ආශ්‍රිතව ගිනිකඳු පවතින අතර භූකම්පනද ඇතිවේ. භූතැටි ප්‍රාවරයේ පහළ ඇති ද්‍රව කොටස මත පාවෙමින් පවතී. එම ද්‍රව කොටසේ ඇතිවන චලන හේතුවෙන් භූතැටි චලනය වේ.
භූතවල චලනය වන ආකාර තුනක් අපි කිව්වා. හරි නේද? දෙපැත්තට ඈත් වෙන්න පුළුවන්. දෙපැත්තට ඈත් වෙන්න පුළුවන්. පුතාලා ලියනවද? ලිව්වද? එක් තැටියක් මත අනෙක් තැටිය පහළට තෙරපා. එම තැටිය ඉහළට ගමන් කරයි. එම තැටිය ඉහළට ගමන් කරයි. මෙම චලන සිදුවන ප්‍රදේශවල ගිනිකන්දු හට ගැනීමක් සිදුවෙන පුතේ. තුන්වෙනි ක්‍රමය දෙපැත්තට ඇතිල්ලීමක් සිදුවෙනවා. දෙපැත්තට ඇතිල්ලීමක් සිදුවෙනවා.
ඒවා වැදගත් කරන බෝතටි චලනය වන්නේ ඉතා සෙමිනිි ඒකපුතේ වසරටම එකන අවුරුද්ධකටම චලනය වෙන්නේ කොච්චරයිද සෙන්ටිමීට එකයි දෙකයි බොහොම කුඩා ප්‍රමාණ බොහොම කුඩා ප්‍රමාණය වසරකටම චලනය වෙන්න පුතේ බොහොම කුඩා ප්‍රමාණ ඒවද ඉවරද ලිය ඉවරද ලිය නන දීලි පුතා ඉවරද එදේ ඒගොල්ලේ බෝතට චලනය වන්නේ ඉතා සෙමීනි එය වසරකට සෙන්ටිමීට එකක් දෙකක් පමණ වේ බෝචලන හඳුනාගත හැක්කේ කොයිතිද පුතේ බෝතැටි මායිම් වල හුඟක් කලාවට ගිනි කඳු පීටන්නේ කොහෙද බෝතැටි මායිම් වල එක මතක තියාගන්න ඒ වගේම වැඩිපුරම බෝතැටි තියෙන්නේ කොහෙද සාගර පතුල අපිට පේන්නේ සාගර පතුල භූකම්පන නිසා පෘථිවිය ඇතුළත පේටි විශාල පාෂාණ චලනය වේ. එවිට භූකම්පන තරංග හටගනී. ශ්‍රී ලංකාවේ භූකම්පන මානය පිහිටා ඇත්තේ හයිලයිට් කරන පල්ලෙකැලේ ප්‍රදේශයේය. පල්ලෙකැලේ ප්‍රදේශයේය.
එතරපතේ ශ්‍රී ලංකාව පිහිටලා තියෙන්නේ මොන භූතැටි මායිමේද? ඕස්ට්‍රේලියානු ඉන්දියානු භූතැටි මායිම්. හරි, ඒක වැදගත්. ඕස්ට්‍රේලියානු ඉන්දියානු භූතැටි මායිමේ තමයි පිහිටන්නේ. නිවන ශ්‍රී ලංකාවේ භූකම්පන ඇති නොවෙන්නේ ඇයි පුතේ? අපි පිහිටලා තින්නේ භූතැටි මායිමක නොවේ. අපි පිහිටලා තින්නේ භූතැටි මායිමක නොවේ. එනිසා අපිට භූකම්පන දැනෙන්නේ බොහොම අඩුවෙන්, නැති තරම්. නිවද අපි ඊළඟ දවසේ ඉතුරු ටික කරමු. ඔයගොල්ලෝ අභ්‍යාස කරන් ඉන්න පුතේ, පාඩම ඉවරයි.